Hello, what's up guys? On අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ C programming video number 5. Okay. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වෙනද පුරුදු විදිහට වෙනද වගේම ෆයිල් එක හදාගන්නවා. let's see. okay. මට කියන්න බැරිද? අද මම කරන්න ඔයාලට කලින් මතක ඇති කිව්වා මම හිතාන හිටියේ කරන්න third and fourth question එකට. ඒ වුණාට මෙතනදී මේ පොඩ්ඩක් ඔයාලට එක්ස්ප්ලেইন කරන්න ඕනේ වැඩිපුර. ඒ හින්දා මම හිතුවා හතරෙන් එක වෙනම වීඩියෝ එකක් විදිහට කියනවා කියලා. මෙතන පොඩි ලොජික් එකක් තියෙනවා. ඒක වෙනම එක්ස්ප්ලেইন කරන්න ඕනේ. ඕකේ. int main io.h main function එක return 0. printf enter the number of rows. මොකද අපි අහලා තියෙන අපිට කියලා තියෙන්නේ rows ගන්න මේ get number of rows as a user input. ඉන්න අපි user එක කියමු rows ගන්න enter කරන්න කියලා. scan if අපි මේක decimal වලට යොදන්නේ rows ගන්න decimal නේ අපි දාමු මේක අපි lazy value එකක් දාමු මොකද අපිට මේක for loop එකට use කරන්න වෙනවා ඒ හින්දා n කියලා එකක් දාගමු number of rows වගේ ලොකු variable එකක් ගත්තොත් අපිට ඇත්තට අමාරුයි ඉස්සරහට use කරන්න එන් කියන්නේ අපේ රෝස් ගන්න මේකට පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන Excel sheet එකකින් අපි බලමු ප්‍රශ්න අපි මෙති නම් කරන්න 10ක් වගේ හරි එතකොට මේ පැත්තට 10ක් මෙතන තියෙනවා එහෙමනේ කියන්නේ ඔව් මෙතන මෙන්න මේක තමයි print කරන්න තියෙන්නේ ඕකේ මේ අපි මෙතන සලකන්නේ මේක 2D array එකක් විදියට හරිද එතකොට ඕකේ නේ මේ තියෙන අපි මෙහෙම ගමු අපි දැන් 2D arrays වලදී ig කියලා වැලියු දෙයක් ගන්නවානේ මේ තියෙන්නේ අපි i කියලා ගමු rows ගන්න i columns ගන්න j columns නේ හරි එතකොට අපිට කරන්න අපිට 2D array එකක් print කරනවා nested for loop එකක් ඕනේ okay sorry අපි int
nested for loop එකට අපි මෙතනින් ගමු int j එතකොට I की value එක සමානයි බිඳුවයි I කුඩයි enter I plus plus okay පස්සේ අපිට nested for loop එකක් කියන්නේ for loop එකක් ඇතුලේ තව for loop එකක් nested for loop කියන දන්නේ නැත්නම් පළවෙනි කමෙන්ට් එකෙන් දාන්න මම ඒක වෙනම කියලා දෙන්නම් okay ඉතින් මෙතන හැමතිස්සෙම n කියලා සංඛ්‍යා ගන්න මොකද අපි හිතමු n ස්ක්වෙයාර් එකක් තියෙනවා 10යි 10යි අපි කොලම්ස් ගන්නත් 10යි රෝස් ගන්නත් 10යි j plus plus okay දැන් තමයි අපිට ලොජික් එකේ තියෙන්නේ කොහොමද මේක වෙන්නේ බලමු මෙතන ගමු මෙතන එන්නේ i සමාන 1යි okay මේ සම්පූර්ණ කොලම් එකටම i සමාන 1යි i සමානයි 1යි මෙතන i සමානයි 2යි 2යි ඔය විදිහට තමයි යන්නේ එතකොට මෙතනදී මෙතනදී j සමානයි බිංදුව sorry i සමානයි බිංදුවයි i බිංදුවයි i සමානයි 1යි j සමානයි බිංදුවයි j සමානයි 1යි ඔන්න ඔය විදිහට තමයි යන්නේ මෙතන j සමානයි 10යි මෙතන i සමානයි 10යි 10යි sorry 9යි මොකද අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නේ 9 බිංදුවේ ඉඳලා හරි එතකොට අපි පළවෙනි ස්ටෙප් එකේදී i සමානයි බිංදුවයිනේ i සමානයි බිංදුවේදී j සමානයි බිංදුවයි j සමානයි 1යි මෙහෙමනේ මෙතන පිට තියෙන මේ ෆන්ක්ෂන් එක පිට තියෙන for loop එක තමයි මුලින් රන් වෙන්නේ i සමානයි 1 බිංදුව වුණාට පස්සේ ඇතුළේ තියෙන for loop එක සම්පූර්ණ වෙනකම් මේක රවුමම ඒක මේ කියන්නේ ඇතුළේ තියෙන for loop එක ඉවර වෙනකම් මේක රන් වෙනවා කියන්නේ මේ මුළු පේලියම රන් වෙනවා ඊට පස්සේ තමයි i සමාන 1 වෙන්නේ ඊට පස්සේ මේ පේලියම රන් වෙනවා අන්න එහෙම ඊට j සමාන බිංදුව වෙනවා මුලින්ම j සමාන 1 වෙනවා එහෙම වෙලා අපි බලන්න ඕනේ මේක print වෙන්නේ කොතනද කියලා print වෙන්නේ i සමාන බිංදුව i සමාන 9යි මෙතන j සමාන 9 කියන්නේ මොකද්ද එතකොට මෙතන ගත්තොත් n සමාන 10යි මේක print කරලා තියෙන්නේ j සමානයි n වෙන එක අවස්ථාවේදී ඕකේ ඒ කියන්නේ මෙතන බලන්න මෙතන j සමාන 8යි සමානයි 10යි මේ හැමතිස්සෙම j සමානයි n වෙන එක අවස්ථාවේදී print කරලා තියෙනවා එතකොට ඒක හරි එතකොට අපිට ඕනේ මෙන්න මේකත් print කරගන්න ඕනේ මෙතන ප්‍රශ්න තියෙන්නේ මෙන්න මේක print කරන්න ටික print කරන්න වෙන්නේ මෙතනදී i සමානයි 1යි j සමානයි 8යි ඕකේ j සමානයි 8යි i සමානයි 1යි ඔව් 1යි නේ sorry i සමාන 8යි මෙතන ගන්න හරි j සමානයි 1යි අපිට හිතන්න පුළුවන් එක හැදෙන්න කොහොමද කියලා එක හැදෙන්නේ n සමානයි 10යිනේ n සමානයි sorry මෙතන j සමාන වෙනවා n ඍණ i ඍණ 1 තේරුණාද n සමානයි 10යි ඊට පස්සේ 9 වෙනවා 8 වෙනවා j සමානයි ඒ කියන්නේ j සමානයි n ඍණ 1 අවස්ථාවේදී අපි එකක් print කරන්න ඕනේ i value එක 2 වුණාම බලන්න i value එක 2 වුණාම ඒක print වෙන්නේ මෙන්න මේ j සමාන 7 අවස්ථාවේදී ඕකේ නේද අන්තිම print කරන්න තියෙන්නේ අපිට තියෙන්නේ i සමාන n නම් සම්පූර්ණයෙන් print කරන්න කියලා දාන්න අන්න එහෙමයි සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එකේ ලොජික් කියන්නේ එහෙනම් අපිට දැන් තියෙන කෝඩ් කරන්න
හරි එහෙනම් අපි ප්‍රෝග්‍රෑම් එක තියමු. බිඳුවයි පළවෙනි රෝ එකේ ඉතින් අපි මෙහෙම දාමු if එක ගමු. if අපිට ඕනේ මුලින්ම මෙන්න මේක මේ ටික print කරමු. හරිද? if j සමානයි end එක නම් sorry එතන අපි සමානද කියලා බලනවා නම් double equation mark දාන්න ඕනේ end එක. ඒක true නම් printf okay මෙන්න මේ ලකුණ print කරන්න. හරි. එතකොට තව එකක් තියෙනවා අපිට n සමානයි j සමානයි end එක end නයි ඍණ එක. මෙතනින්ම දාමු. මේක හරි j සමානද බලනවා n ඍණ i ඍණ 1. ඕකේ. මේ අවස්ථාවේ මේක print වෙන්න ඕනේ. එතකොට තව අවස්ථාවක් තියෙනවා i සමානයි n වෙන අවස්ථාව. ඔන්න අවස්ථාව තුනේ තමයි අපිට print කරන්න දෙන්නේ. print වෙන්න ඕනේ මේක අපේ symbol එක. මේකට කියන්නේ o gate එක. o gate එක. මේකෙන් වෙන්නේ මුලින්ම මම බලනවා මේක true ද කියලා. මේක true නම් හරි, මේක true නම් හරි, මේක true නම් හරි තුන එකක් හරි true නම් program එක run වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ගමු else එකක්. එහෙම නැති අවස්ථාවක මොකද වෙන්න ඕනේ? print වෙන්න ඕනේ space එක. okay එහෙනම් අපි run කරමු. තව වැරද්දක් තියෙනවා. කොතනද දෙකේ 7 error එක. දෙක හරි return හරි වරදක් නෑ. සමාන කිරීමක් දාලා සමාන හරි. ඊට පස්සේ okay S5 new line එක print වෙන්නේ නැහැ නේ. ඒක අපි කරන්න තියෙන එක for loop එක ඉවරනහම අලුත් line එකකින් තමයි පටන් ගන්න ඕනේ. for loop එක ඉවරනහම අලුත් line එකක්. okay කවදාද 10යි okay last එක run වෙන්නේ හරි. මෙතන ඇත්තටම එන්නේ වෙන්න ඕනේ මොකද්ද? මොකද i එන්නේ 0.9 වෙනකම් end එක. ඒතොර i සමාන 9 වෙන අවස්ථාවේ print වෙනවා. okay 10 දැක්කයි. okay එහෙනම් හරි. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. මොකක් හරි තේරෙන්නේ නැති දෙයක් තිබ්බොත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. okay ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙන එක ෆොන්ට් එක පේන්නේ නැද්ද? ෆොන්ට් එක ලොක් කරන්න ඕනේද මේ කෝඩ් එකේ? ඒ ඕන දෙයක් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. okay එහෙනම් යන්න වෙන වීඩියෝ